පෞගිය ඔක්තෝබර් මාසේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට විරුද්ධව කුමන්ත්‍රණකාරී විදියට බලය අත්පත් කරගත්තා. ඒ බලය අත්පත් කරගත්තට පස්සේ නොවැම්බර් මාසේ 10 වෙනි දින එවකට විදේශ ඇමැති හැටියට පත් වෙලා හිටපු සරත් අමුණුගම ඇමැතිතුමාත් විදේශ අමාත්‍යාංශයේ ලේකම්වරයා විදේශ රටවල්වල ඉන්න ශ්‍රී ලාංකික දූත පිරිසට ලිපියක් යවලා දන්වලා තියෙනවා මම ලංකාවේ තත්ත්වය පිළිබඳ. ඉතින් ඒක තුල පැහැදිලිවම කතානායකවරයාට ඒ ලිපිය මගින් අපහාස කරලා තියෙනවා. පාර්ලිමේන්තුවේ වරප්‍රසාද හා බලතල පනත යටතේ මේක දඬුවම් ලබන්න පුළුවන් වරදක්. මේකට විරුද්ධව පාර්ලිමේන්තුව ක්‍රියාත්මක විය යුතුයි කියන එක තමයි අපේ ඉල්ලීම. අද කතානායකතුමාට අපි බාර දුන්නේ. පාර්ලිමේන්තු වරප්‍රසාද පාර්ලිමේන්තු අයිතීන් සුරකින්න ඕන. එහෙම නැති වුණොත් වෙන්නේ ලෝකේ හොඳම පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන රටක් හැටියට ඒ තියෙන අපේ අයිතීන් ටික අපිට විනාශලා යනවා. මේ හරහා වුණු උත්සාහ කරේ රටේ කීර්තිනාමයට හානි කිරීම පමණක් නෙමෙයි. අයිතු විදිහට ඒ විදේශ දූතත් පණ්ඩල හරහා අන්තර්ජාතික බලපෑම ලබා ගන්න කියන කාරණේ තමයි මේ මතුවෙන්නේ.